අද මම වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්නේ Nokia ෆෝන් එකක්. මේක Nokia 3 ෆෝන් එකක්. මේකේ බැටරිය ඉදිමිලා තියෙන්නේ. අපි බලමු මේකට අලුතින් බැටරියක් දාලා. ඔයාලත් වීඩියෝ එක පැහැදිලිව බලා ගන්න. බෑක් කවර් එක ලේසියෙන්ම ගලව ගන්න පුළුවන් වීඩියෝ එකේ විදිහට. මෙතන ඇන කිහිපයක් තියෙනවා. ඒක ගලවා ඉවත් කර ගන්න ඕනි. ඊට පස්සේ බැටරිය කනෙක්ටර් එකෙන් ගලවා ඉවත් කර ගන්න ඕනි. මෙතන තියෙන්නේ බැටරි කනෙක්ටර් එක. ඒකත් ගලව ගන්න ඕනේ. බැටරි එකත් මේ විදිහට ගලවා ඉවත් කර ගන්න ඕනේ. මේ තියෙන්නේ මම මේ ෆෝන් එක සඳහා මිලදී ගත්ත බැටරි එක. මේ බැටරි එක ලංකාවේ මුදලින් රුපියල් 2500ක් පමණ වෙනවා. මම මේ විදිහට දැන් බැටරි එක චෙක් කර ගන්නවා. වීඩියෝ එකේ විදිහට කලින් ගලවපු ඇන ටික ආයෙත් සවි කර ගන්න ඕනේ. පහසු වැඩක් මේ ෆෝන් වලට බැටරි දාන එක. ඔයාලත් කඩේකට දෙන්න ඕනේ නෑ. මේ වගේ දෙයක් ගෙදර ඉඳන් උනත් කරගන්න පුළුවන්. බෑක් කවර් එකත් මේ විදිහට පහසුවෙන්ම සවි කරගන්න. මේ ලොක් තියෙන්නේ.
අද වීඩියෝ එක හොඳයි නම් ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න යන්න. ඔයාලට දැනගන්න දෙයක් තියෙනවා නම් ඒකත් මට ලියන්න. නැවතත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.